ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කණ්ඩායම සමග අද අපි ජාතික ජනබලවේගයේ හැටියට සාකච්ඡාවක් පැවැත්තුවා. විශේෂයෙන් වුණ අපෙන් ඉල්ලීමක් කළා තිබුණා අපේ ආර්ථික කවුන්සිලේ එක කතා කරන්න අවශ්‍යයි කියලා. ඒකදී අපි මූලික වශයෙන් මතු කරපු කාරණා කිහිපයක් තියෙනවා. එකක් ප්‍රධාන වශයෙන්ම මේ දූෂිත පාලනයත් එක්ක ජනතාවගේ ජනවරමක් නැති ආණ්ඩුවක් එක්ක කටයුතු කිරීම පිළිබඳව සහ ඒ කටයුතු කරලා කොච්චර දුරට මේ ආර්ථික අර්බුදය විසඳන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. ඉතින් අපේ පැත්තෙන් අපි උදාහරණ හැටියට පෙන්වලා දුන්නද කාරණා තියෙනවා. විශේෂයෙන්ම දැන් ආසන්නම දේ තමයි පාර්ලිමේන්තුව සතු මූල්‍ය පාලන බලය ක්‍රියාත්මක කරන්න පොප් කමිටුවේ සභාපති හැටියට රෝහිත අබේගුණවර්ධන වෙනි කෙනෙක් පත් කරගෙන ආණ්ඩුව පෙන්වන ආදර්ශය මොකක්ද කියන එක පිළිබඳව. ඉතින් ඒ කාරණා පිළිබඳව අපි අවධාරණය කරා. ඒ නිසා අපේ මූලික අදහස උනේ දැන් ජනතාවට මේ ආර්ථික අර්බුදින් ගොඩ එන්න අවශ්‍යයි රටටම ජනතාවටම ඒ සඳහා ජනවරමක් සහිත පාලනයක් අවශ්‍යතාවය අවධාරණය කරා. ඊළඟට ඔවුන්ගේ පැත්තෙන් මතු කරගත්ත අපි උත්සාහ කරේ තමයි මේ ණය ප්‍රතිව්‍යුහකරණය පිළිබඳව දැන් වර්තමාන තත්ත්වය මොකක්ද කියලා. ඉතින් ඇත්තටම ණය ප්‍රතිව්‍යුහකරණය පිළිබඳව වර්තමාන තත්ත්වය කියන්න තරම් ලිඛිත ලේඛනයක් සහ අවසානාත්මක දත්ත තොරතුරු උන්ට තිබුණේ නැහැ. ඒක පිළිබඳව උන් ආණ්ඩුවෙන් ඒ ගැන අහන්න කියන අදහස තමයි අපිට ඉදිරිපත් උනේ. ඒක එක කාරණාවක්. ඊළඟට දැන් මේ වැඩපිළිවෙල තුල අපි ඇහුවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලයි විපක්ෂයේ පක්ෂයි එකතු කරලා සාකච්ඡාවක් හදන්න රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා දරපු උත්සාහය කොයි වගේ එකක්ද කියන එක පිළිබඳව විශේෂයෙන් අඩුතරමේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නියෝජිතින්ටවත් ඒක ගැන ආරාධනා කළා නැහැ. ඒක අපි ඇහුවා අයි ඕගොල්ලෝ හිටියේ නැත්තේ මේ සාකච්ඡාවේ කියලා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල නම් එක පාර්ශවයක් විපක්ෂයේ අනිත් පැත්තේ අපි නුගියට සුමන්දිරන් මන්ත්‍රීතුමා සහභාගී වුණා. ඉතින් අඩුතරමේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලටවත් උන් කතා කරලා නැහැ. මෙතනදී අපිට පේන දේ තමයි මේ හර්ෂ සිල්වා මන්ත්‍රීතුමායි රනිල් වික්‍රමසිංහයි සාකච්ඡා කරගෙන ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් යොදාගෙන ප්‍රචාරක වැඩකටයුත්තක් කරන්න උත්සාහ කරා වගේ එකක්. ඉතින් ඒක නිසා අපි තාම කනගාටු වෙනවා ඒ தත්ත්වය. රටක් හැටියට අපි හැල්ලු වෙන වැඩක් රටේ ජනාධිපතිවරයා එහෙම කරනවට. ඉතින් මේක හරි පැහැදිලිව පේන්නේ මේ හර්ෂ සිල්වා මන්ත්‍රීතුමායි රනිල් වික්‍රමසිංහයි එක්ක කතා කරගෙන මීඩියා ෂෝ එකක් කරලා තියෙනවා විපක්ෂයට සම්බන්ධ කරගෙන IMF එකත් පාවිච්චි කරගෙන. ඉතින් ඒක රටක් හැටියට ගත්තොත් අපි අතරම හැල්ලු වෙච්ච දෙයක්. අපි කනගාටුවටපත් වෙන්න ඕන. මොකද මේක ජාත්‍යන්තර අපේ ප්‍රතිරූපේ විනාශ කරන කටයුත්තක්. අනිත් එක අපි අපේ රටේ අර්බුදයන් ගොඩක් තියෙනවා. අපිට ආණ්ඩුව වලට විවේචනයක් තියෙනවා. අපි IMF එකත් එක්ක ඒ ගැන කතා කරන්න උත්සාහ කරේ නෑ. මොකද හේතුව IMF එක බාහිර පාර්ශවයක්. අපේ රට ඇතුළේ තියෙන විවේචනයන් සහ අභ්‍යන්තරයේ තියෙන දේවල් අපි අභ්‍යන්තරේ කතා කරගන්න ඕන. හැබැයි ඒ වගේම රටක් හැටියට අපි කොහොමද ඉස්සරහට යන්නේ කියන එක පිළිබඳවදී අපිට තියෙන ස්ථාවරයන් විශේෂයෙන්ම අපේ ආර්ථික සැලසුම් අපි ඉදිරිපත් කළා ඉතා පැහැදිලිව ඊළඟට රටේ ජනමතයක් විමසන ප්‍රධාන මැතිවරණයක් අවස්ථාව වෙනකොට අපි අපේ ස්ථාවරයන් පිළිබඳව ආර්ථික සැලසුම් පිළිබඳව රටට ජනතාවටත් ඉදිරිපත් කරන්න සූදානම් කියලා. ඔබතුමාලා චෝදනා කරන්නේ මේ ගහපු ගිවිසුම වෙනස් කරගන්න බැරි. එහෙම කොහොමද බෑ කියලා දැන් ආණ්ඩුවත් එක්ක ගහපු ඒව වෙනස් කරන්න එකඟතාවයක් එහෙම ආවද? ඇත්තට මේ එහෙම සාකච්ඡාවක් අපිට කෙරුන්නේ නැහැ. මොකද ඒක ගහලා ඉවරයිනේ දැන්. දැන් මෙතන ඒගොල්ලෝගේ පැත්තෙන් අපිට අහන්න තියෙන්නේ ඒගොල්ලෝ ආණ්ඩුවත් එක්ක ඇති කරගත්ත එකඟතාවයන්ගේ ප්‍රගතිය මොකක්ද කියලා. ඒකයි තමයි අපි දැනගත්ත දේ තමයි ණය ප්‍රතිව්‍යුහකරණය සම්බන්ධයෙන් එහෙම අඩුතරමේ තාම ලිඛිත අවසාන සැලැස්මක් ලේඛනයක්වත් හැදිලා නැහැ කියන එක. මොකද ඒක අපිට අහන්න පුළුවන්කම තියෙන්නේ IMF එකෙන්. මොකද ආණ්ඩුවෙන් ඇහුවට කවදාකවත් කියන්නේ නැහනේ. දැන් ආණ්ඩුවෙන් අපි කොච්චර අහලා තියෙනවද මේ මොකද්ද ඊළඟට ජාත්‍යන්තර සෛරී බැඳුම් කර පිළිබඳව ගනුදෙනු කරුවන් එක්ක ඒ වගේම රටවල් එක්ක ණය ප්‍රතිව්‍යුහකරණ ක්‍රියාවලියේදී ආණ්ඩුවේ කොටස සම්බන්ධයෙන් තියෙන වැඩපිළිවෙල මොකද්ද කියලා. ඒක රටට කියලා නැහැ. IMF එක දන්නෙත් නැහැ. දැන් IMF එකට අහගන්න වෙන්නේ ආණ්ඩුවෙන්ම තමයි මොකද්ද ඔයගොල්ලෝගේ සැලැස්මේ තියෙන ඉදිරි කටයුතු කියලා. ඔබතුමාලගේ ආණ්ඩුවක් කාලේදී IMF එකත් එක්ක සාකච්ඡා කරනවද කියලා ඇහුවද? ඉතින් ඒක ඉතින් ඇත්තටම මෙතන අහන්න ප්‍රශ්නයක් නෙමෙයි. මොකද අපි IMF එකේ සමාජික රටක්නේ. ඒකින්ද අපි IMF එකත් එක්ක කොහොමද කටයුතු කරනවානේ. එතකොට කටයුතු ගන්න වෙන්නේ අපේ සැලැස්මකට අනුව සහ අපිට මහ ජනතාව අනුමත කළ දෙන මැන්ඩේට් එකට අනුව. ජනාධිපති ලේකම් කාර්යාලයේ සාකච්ඡාව සහ මෙතන දැන් පැවැත්වූ සාකච්ඡාව අතර ලොකු වෙනසක් ඔබතුමාලා හිතනවද මෙතන ලොකු වෙනසක් තියෙනවනේ. අර ජනාධිපති ලේකම් කාර්යාලයේ සාකච්ඡාව මනමාලි නැති මගුල වගේනේ. IMF එකවත් නැහැ නේද එතන. ඉතින් මෙතන අපි දෙපාර්ශ්වෙ හිටියා. IMF එකට වුණා අපි හම්බෙන්න අපිට ඒ සදා අවස්ථාව ලබා ගත්තා. ඉතින් IMF එකත් හිටියා අපිත් හිටියා. සාර්ථකත්වයක් දකින්නවානේ සමස්තයක්. සාර්ථකත්වයක් තියෙන්නේ මේ සාකච්ඡාවල ඇත්තටම අවබෝධය සඳහා. අපිට IMF එකේ අදහස් යෝජනා ගැන අවබෝධයක් හැදෙනවා. IMF එකට ජාතික ජනබලවේගයේ ස්ථාවරයන් සහ අදහස් පිළිබඳ අවබෝධයක් හැදෙනවා. මෙවැනි සාකච්ඡාවල වැදගත්කම තියෙන්නේ අර නොගැලපීම් ගැන වුණත් අදහසක් හදා ගන්න පුළුවන් අපිට.
මොකද අපි තා පැහැදිලිව මීට කලින් සාකච්ඡාවේදී කිව්වා ඔබලාගේ ප්‍රතිපත්ති සහ වැඩපිළිවෙල එක අපේ වෙනස්කම් තියෙනවා. හැබැයි එකඟ නොවීමට එකඟ වීම agree to disagree කියන පදනමයි. අපට වෙනස්කම් පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන්. ඒකද ප්‍රජාතන්ත්‍රවාදී හොඳ ගති ලක්ෂණයක් නේ. ඉතින් අපට අනික මේ රටටවත් අපේ සම්බන්ධයෙන් හංගන්න දෙයක් නැහැ. ඒගොල්ලන්ටත් අපිට හංගන්න දෙයක් නැහැ. අපි හරි විවෘතයි. මොකද අපේ රට මෙච්චරට වැටුනේම මේ නාස්තිය දූෂණය හොරකම වංචාවට පාර හැදුනේම මේ ට්‍රාන්ස්පරන්සි එක විනිවිදභාවයක් නැති නිසානේ. අපි වුන්ට කිව්වෙත් ඒකයි. අපේ රටේ ආර්ථික අර්බුදයක් තියෙනවා. ආර්ථික අර්බුදයට අපට ආයෝජකයෙක් අවශ්‍යයි. හැබැයි ආයෝජකයෝ අපේ රටට එන්නේ නැත්තේ ඇයි? මේ තියෙන දූෂිත ක්‍රමය නිසා. මේ දූෂිත ක්‍රමය වෙනස් කරන්න නැතුව මේ රට හදන්න බෑ කියන එක ඉතින් අපි දැඩිව උන්ට අවධාරණය කළා. ඒක ඔවුරුත් පිළිගන්නවා එක රැකින් කරන්න බෑ කියලා අපිත් පිළිගන්නවා එක රැකින් කරන්න බෑ කියලා. හැබැයි දේශපාලන නායකත්වයේ විශාල කැපකිරීමක් ඒකට අවශ්‍යයි. දැන් අද මේ නාස්තිය දූෂණය පිළිබඳ ඔවුන් මොනතරම් ලේඛන හැදුවත් පාර්ලිමේන්තුවේ අනපනත් සම්මත කරත් දැන් IMF එකේ රෙකමෙන්ඩේෂන් අනුවම තියෙනනේ නාස්තිය දූෂණය වළක්වන්න වංචා දූෂණ පිළිබඳ පනත් හදලා. හැබැයි ඒවා භාවිතාවෙන් ක්‍රියාවට නැගෙන්නේ නැති ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒක අපි උදාහරණයක් පෙන්නලා දුන්නා. හොරකම නවත්තන්න නැතුව රට හදන්න බෑ. හැබැයි හොරකම නවත්තන්න මේ ආණ්ඩුව වලින් භාවිතාවක් නැහැ. දැන් කෝප් කමිටුව වගේ එකක් හැල්ලු කරන්න සභාපතිවරයා හැටියට රෝහිත අබේගුණවර්ධන පත් කරන්නේ ඇයි කියන ප්‍රශ්නේදී එන්නේ ඒක. ඒක අපි හිතන්නේ මේ කොමිටුවේ බහුතරය දෙනාගේ කැමැත්තේ ප්‍රතිඵලයක් විතරක් කියලා. ඒක දේශපාලන තීරණයක්. දෙවෙනි දේශපාලන තීරණ විසින් සිද්ධ කරන්නේ good governance කියන එක පැත්තේ. යහපාලන පැවැත්ම පිළිබඳව යහ අපාලන ආණ්ඩුකරණය පිළිබඳව නරකම ආදර්ශයක් ලෝකෙටම දෙන එක. ඒක අපි IMF එකත් එක්ක කිව්වා. ඉතින් අපි රටට කිව්ව දේ තමයි IMF එකට කියලා තියෙන්නේ. රටට නොකියපු දෙයක් IMF එකට කියන්න අපිට මොනවාක් නැහැ. ඒක IMF එකට කියපු දේම තමයි අපි රටට කියන්නේ. රටට කියපු දේම තමයි IMF එකට කියන්නේ. We had very constructive and very good discussion, and I would say an engagement with the IMF mission and their representatives here. It was a good opportunity for both parties to understand each other more closely, particularly in relation to the policy alignments, because there's a lot of fear mongering that has been created out there relating to the NPP engagement, particularly in light of the gaining of popularity among the people as a team and a leadership that can deliver something without corruption. So our engagement predominantly centered around the progress of implementation of governance and reform frameworks in Sri Lanka that has been suggested and recommended by the IMF team. Also we highlighted and discussed certain concerns relating to even in the presence of IMF program, the way how the conduct of present government relating to appointment of the COPE chairman, that has raised a lot of questions among the public, because it is not about a statement and filling a position, but it is about demonstrating by action what is the right thing to do. Further, we discussed relating to the progress matter on ISB outstandings and ISB bonds, and the presumption and the understanding that we got based on the information discussed was there has been no concrete or conclusive agreement at the moment, and the discussions are ongoing. So even IMF as well as ourselves, we are willing to see progress on those matters, but not as factors as influencing the elections that are yet to be announced. We discussed those areas, and further particularly the meeting that was organized recently with the government and the IMF, we got to know even IMF has not been invited to the discussion table, even though it was promoted as a IMF discussion. So in the eyes of international public, international community, in a way we are earning a bad reputation that the highest level of the country is bringing IMF into an equation where they have not been even called for the discussion. Particularly there were other areas in detail that we were discussing relating to the economic policy, and they had understood based on the discussions that we are coming up with practical approaches to resolve some of the problems. Many are aware of the problems and issues the country has gone through due to lack of governance, lack of transparency, due to rampant corruption, and IMF was happy to hear some of the proposals that we are working on to implement solutions that will bring about the economic stability to the country that we are looking at. Thank you.